ක්‍රිස්ටෝප විලියම් විජේකොන් කන්නංගර මෙලොව එළිය දුටුවේ 1884 ඔක්තෝබර් 13 අම්බලන්ගොඩ රන්දෝඹිය ගමේදී. ඔහු මූලික අධ්‍යාපනය ලබන්නේ රන්දෝඹේ මිසනාරි පාසලේ. වරක් පාසලේ පැවති ත්‍යාග ප්‍රදානෝත්සවයකට පැමිණි රිෂ්මන් විදුහලේ විදුහල්පති දේවගැතිවරයාගේ සුවිශේෂ අවධානය එක්තරා සිසුවෙකු වෙත යොමු වුණා. වැඩිම ත්‍යාග ප්‍රමාණයකට හිමිකම් පෑ සිසුවා ක්‍රිස්ටෝපර් කන්නංගර. පුතාලද තෑගි රැගෙන යන්න ගොන් කරත්තයක් ගේන්න සිදුවේ. රිෂ්මන් විදුහල්පතිවරයා කන්නංගරට කීවා. කන්නංගරගේ ජීවිතය වෙනස් වුණේ එතැනි. කන්නංගර සිසුවාගේ විශේෂ දක්ෂතා ගැන පැහැදුණු රිෂ්මන් විදුහල්පතිවරයා ඔහුට එම විදුහලට ඇතුළත් වීමේ විභාගය සඳහා පෙනී සිටීමට අවකාශ ලබා දුන්නා. කන්නංගර ඉහළින්ම විභාගය සමත් වුණා. එතැන් සිට ගාල්ලේ රිෂ්මන් විදුහලට ඇතුළත් වී අධ්‍යාපනය ලැබීමේ පූර්ණ සිසත්‍යයක් ඔහුට හිමි වුණා. පාසල් අධ්‍යාපනය ඉතා සාර්ථක ලෙස අවසන් කළ කන්නංගර තම පාසලේම ගණිත ගුරුවරයෙකු ලෙස කලක් සේවය කළා. ඒ අතරතුර නීතියද හදාරා නීතිඥවරයෙකු ලෙසද ඔහු දිවුරුම් දුන්නා. ඉන් අනතුරුව කන්නංගර ගාලුසාවියේ නීතිඥවරයෙකු ලෙසද කලක් සේවය කළා. එහිදී ඔහු වඩාත් කැප වූයේ වරප්‍රසාද අහිමි ජනතාව වෙනුවෙන්. ඒත් නීතිඥයෙකු ලෙස අකණ්ඩව කටයුතු කිරීමට කැමැත්තක් නොදැක්වූ ඔහු ක්‍රියාකාරී දේශපාලනයට එක් වෙමින් 1923 විවස්ථාදායක සභාවට තේරීපත් වුණා. ඉන් අනතුරුව 1931 රාජ්‍ය මන්ත්‍රණ සභාවේ ප්‍රථම අධ්‍යාපන අමාත්‍යවරයා වූ කන්නංගර 1944 නිදහස් අධ්‍යාපන පනත ඉදිරිපත් කළා. එකල මෙරට පාලනය කළ විදේශිකයන්ටත් වඩා මෙම පනතට එරෙහි වූයේ ස්වදේශික ධනවතුන් හා ප්‍රභූවරුන්. ඔවුන්ට අනුව මෙය ඉතා භයානක පනතක් වුණා. කන්නංගරගේ මේ පනත සම්මත වූහොත් ගහක ගෙඩියක් කඩා ගන්නවත් කොල්ලෙක් හොයාගන්න නැති වෙයි. ඇතැම් වලහුකාර ජාතික නායකයන් පවා එසේ ප්‍රකාශ කළා. බලවත් විරෝධතා හා බාධක මැද ලාංකීය දරුවන්ට සම අධ්‍යාපන අයිතිවාසිකම් හිමිකර දීමේ නිදහස් අධ්‍යාපන පනත 1945 සම්මත කර ගැනීමට ඔහුට හැකි වුණා. එහිදී කන්නංගරයන්ගේ අරුත්බර දේශනය අසා සිටි එවකට ඉන්දියා මහකොමසාරිස්වරයා පැමිණ තම දෑතින්ම කන්නංගරයන් බදාගනිමින් පැවසුවේ ඔබ මේ දේ ඉන්දියාවෙහි සිදු කළේ නම් දිව්‍යකුසේ පූජනීයත්වයට පත්වන බවයි. නිදහස් අධ්‍යාපනය ක්‍රියාත්මක වීම සමග මෙරට අධ්‍යාපනය අහිමි වූ 90%ක් පමණ ග්‍රාමීය දූ දරුවන්ට නිදහස් අධ්‍යාපනයේ ප්‍රතිලාභ හිමි වෙන පටන් ගත්තා. ඒ අනුව බාලාංශයේ සිට විශ්වවිද්‍යාලය දක්වා නොමිලේ අධ්‍යාපනය ලබන්නට ඔවුන්ට හැකි වුණා. ග්‍රාමීය අධ්‍යාපනය වැඩිදියුණු කිරීම සඳහා නිවාසික පාසුකම්ද සහිත මධ්‍ය මහා විද්‍යාල රැසක් ලංකාව පුරා ස්ථාපිත කළා. කන්නංගරයන් විසින් ආරම්භන ලද මධ්‍ය මහා විද්‍යාල සංඛ්‍යාව 54ක්. තෙරිජිවිල, දික්වැල්ල විජිත, වීරකැටිය, මතුගම, වේහංගොඩ, ඉබ්බාගමව, ගලහිටියාව, නාරම්මල, පිළියන්දල, නුගවෙල, කරන්දෙනිය, පොරමඩුල්ල, සඳලංකාව, තෝලංගම්ව, හුණුමුල්ල කන්නංගර, කළුතර තිස්ස, පැල්මඩුල්ල, අනුරාධපුරය, කුලියාපිටිය, මහවහා, හොරණ තක්සිලා ඒ අතර වෙනවා. ග්‍රාමීය දරුවන්ට උසස් පාසල්වලට ඇතුළත් වීම සඳහා ශිෂ්‍යත්ව ක්‍රමවේදය හඳුනා දුන්නේද කන්නංගරයන්. තවද තුන්වැනි වසරේ සිට සිසුන්ට ඉංග්‍රීසි දැනුම ලබා දීම, ගුරුවරුන්ට මාසික වැඩ ක්‍රමයක් හඳුන්වා දීම, දරුවන්ට පාසල් අධ්‍යාපනය අනිවාර්ය කිරීම, පිරිවෙන් අධ්‍යාපනය ශක්තිමත් කිරීම මෙන්ම වෘත්තීය පුහුණුව හා කෘෂි අධ්‍යයනය හඳුන්වා දීමටද ඔහු ක්‍රියා කළා. කන්නංගරයන්ගේ නිදහස් අධ්‍යාපනය නිසා ලාංකීය සමාජය විශාල පරිවර්තනයකට මුල පිරුවා. පැවති කුල ක්‍රමය මත පදනම් වූ වෘත්තීය ක්‍රමය ක්‍රමයෙන් බලරහිත වෙන්න පටන් ගත්තා.
නිදහස් අධ්‍යාපනයේ ප්‍රතිලාභ සාමාන්‍ය ජනතාව භුක්ති විඳින්න ඔවුන් සමාජයේ ඉහළටම ගමන් කිරීම නොරිස්සෝ ප්‍රභූ පන්තිය කන්නංගරයන්ට එරෙහිව කුමන්ත්‍රණ කළා. 1947 පැවති මැතිවරණයේදී මතුගම ආසනයට තනඟ කළ මේ උදාර මිනිසා පරාජය කොට ඉඩම් හිමි වැවිලිකරුවෙකු ජයග්‍රහණය කරවීම සඳහා මතුගම ජනතාව මෙහෙයවීමට ඔවුන් සමත් වුණා. ඉන් අනතුරුව පැවති මැතිවරණයකින් කන්නංගරයන්ට පාර්ලිමේන්තුවට පැමිණිය හැකිවද ඔහුට අධ්‍යාපන අමාත්‍ය ධූරය ලබා නොදෙන්නට එමකට පහන්වාධිකාරිය ක්‍රියා කළා. අධ්‍යාපනය ඔස්සේ ලාංකීය ජන සමාජයට කළ අපරිමිත මෙහෙයට ගරු කරමින් ශ්‍රී ලංකා විශ්වවිද්‍යාලය ඔහුට ආචාර්ය උපාධිය පිරිනැමුවා. 1956 දී සොකිය වසර 40ක දේශපාලන ජීවිතයෙන් සමු ගන්නා විට ආචාර්ය කන්නංගරයන්ගේ වයස අවුරුදු 72ක්. ජීවිතයේ සැඳෑ සමය ගත කිරීමට තරම් අවම ආර්ථික ශක්තියක්වත් නොතිබුණු හේයින් ආචාර්ය කන්නංගර 1961 ඔක්තෝබර් 26 දින ඒවකට කතානායකවරයාට ලිපියක් යොමු කරමින් මෙසේ ප්‍රකාශ කළා. රජයේ ඉහළම රාජසභාවල සියවස් කාලකටත් වැඩි කාලයක් සේවය කිරීමෙන් පසුව මම දැනටපත් වී තිබෙන අසරණ තත්ත්වය නිසා හදිසි මූලමය ආධාරයක් අපේක්ෂාවෙන් මේ ඉල්ලීම ඔබතුමා වෙත ඉදිරිපත් කරන බව ගෞරවාන්විතව දන්වා සිටිමි. ආයෝජන වලින් නිවාස වලින් ඉඩම් වලින් හෝ වෙනත් ප්‍රභවයන්ගෙන් මට කිසිදු පෞද්ගලික ආදාහනයක් නොලැබෙන බැවින් මා වසර ගණනාවකම යැපුණි මගේ මිත්‍රයන්ගෙන් ලැබුණු පරිත්‍යාගවලින්. මගේ සෞඛ්‍ය රැක ගැනීම සඳහා කළ යුතු අත්‍යවශ්‍ය වියදම් වෙනුවෙන් ගෙවිය යුතු බිල්පත් දිනපතා ගොඩ ගැස්මින් පවතී. මිත්‍රයන්ගෙන් හා නෑයන්ගෙන් සහනාධාර යදීම සියවසකින් තුනෙන් එකක් තරම් වූ කාලයක් තිස්සේ රජයේ ඇමති තනතුර දරුවමා වැන්නෙකුට කිසිසේත් තරම් නොවන බවට ඔබතුමාද එකඟවම ඇත යනු මගේ විශ්වාසයයි. රජයේ සනික සහනයක් අපේක්ෂාවෙන් මගේ මේ ආයාචනය ඔබතුමා වෙත ඉදිරිපත් කරන්නේ අද මා මුණ පා සිටින අවාසනාවන්ත තත්ත්වය නිසාය. එසේම සියවස් කාලකට වැඩි කාලයක් තිස්සේ මගෙන් කිසියම් ගෞරවයකට හා පිළිගැනීමට ලක් වූ සේවයක් ඉටු වී ඇති බවද මා අදහස් කරන නිසාත්ය. එකී ඉල්ලීමට වහා ප්‍රතිචාර දක්වමින් රජය ඔහුට රුපියල් 10,000ක මුදලක් ගෙවීමටද මාසිකව රුපියල් 500ක දීමනාවක් ලබා දීමටද ක්‍රියා කළා. නිදහස් අධ්‍යාපන ඔස්සේ දැයට පණ දුන්නේ උතුම් මිනිසාට තම මිනිවිරිය කොළඹ විශාකා විද්‍යාලයට ඇතුළත් කර ගැනීම සඳහා ඇය සමග පොලිමේ සිටින්නට සිදු වුණා. තම දියණිය බැංකු ණයකින් ලබාගත් නිවසක ආචාර්ය කන්නංගල ජීවිතේ අවසන් සමය ගත කළා. රෝගී වූ අවස්ථාවක තම මංගල මුදෝකස් කර මුදල් ලබා ගැනීමටද ඔහුට සිදු වුණා. 1969 සැප්තැම්බර් 23 කොළඹ මහරෝහලේදී ආචාර්ය කන්නංගල දැයෙන් සමුගත්තා. ඒත් එහි සාමාන්‍ය වාට්ටුවක එතෙක් නේවාසික ප්‍රතිකාර ලැබූ මේ මිනිසා නිදහස් අධ්‍යාපනයේ පියා බව එහි සේවය කළ නිදහස් අධ්‍යාපනයේ දරුවන් දැන සිටියේ නැහැ.